තෙරුවන් සරණයි පින්වතුන් සියලු දෙනාට ඔබේ ජීවිතේ අර්ථ සම්පන්න කරගන්නට අපි අදත් වටිනා ඕදෙනක් මේ හිමිදුරු උදෑසනම ඔබට ලබා දෙනවා චෝදනාවක් කිරීමේදී අපි අනුගමනය කළ යුතු තවත් පිළිවෙතක් පිළිබඳව අද අපි කතා කරන්නේ ඒ තමයි යම් කෙනෙක්ට චෝදනාවක් කරනකොට අපි මෘදු වශයෙන් තමයි ඒක කරන්නට ඕනේ සමහර අය චෝදනාව ඒ වැරද්ද කියවීමේ ක්‍රමයට අනුකූලව වැරද්ද කීමේ ක්‍රමයට අනුකූලව වැරද්ද පෙන්වා දීමේ ක්‍රමයට අනුකූලව ඒ වැරදි ඊටාත්ම තවත් වැරදි සමුදායකට පොළඹ වීමක් ඒ තුලින් සිද්ධ වෙනවා සමහර පුංචි වැරදි පවා කිවීමේ වැරද්ද නිසා මහා ලොකු වැරදි බවට පත් වෙනවා කාලගෝටි බවට පත් වෙනවා සමහර අය වැරද්ද තේරුම් ගත්තත් ඒ කියන ක්‍රමයට අනුකූලව ඒක පිළිගන්නේ නැති ස්වභාවයක් තියෙනවා සමහර අය කියනවානේ මේ වැරද්ද මම දන්නවා වැරද්දක් කියලා හැබැයි කියපු විදිහට මම ඒ වැරද්ද හදාගන්නේ නැහැ කියලා පවා සමහර අය මුරණ්ඩු වෙන ස්වභාවයක් තියෙනවා අන්න බලන්න සමහර අය වැරද්ද පෙන්නලා දෙන්නේ පරුස වචනෙන් බැනවැදලා අපහාස කරලා නිඳා කරලා නොයේක් විදිහේ අඩත්තේට්ටම් කළා තමයි ඒ වැරද්ද ප්‍රකාශ කරන්නේ මෙහෙම කරන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා එහෙම කරනකොට පුංචි වැරද පවා මහා වැරදි බවට පත් වෙනවා අන්තිමේදී වැරදිකාරයා තව තවත් වැරදිකාරයෙක් බවට අපරාධයක් බවට පත් වෙන්නට ඒක හේතුවක් වෙනවා එහෙමනම් ඕනෑම කෙනෙක්ගේ වැරද්දක් පෙන්වලා දෙනකොට ඕනෑම කෙනෙකුට චෝදනාවක් කරනකොට අපි ඒක මෘදු වශයෙන් තමයි කරන්න ඕනේ අපේ වචනේ මෘදු වෙන්නට ඕනේ ඒ වැරද්ද පෙන්වලා දීම මානුෂිකත්වයෙන් යුතු වෙන්නට ඕනේ ඒ වැරද්ද පිළිබඳව ප්‍රකාශ කිරීමේදී ඒ කෙනාට අපි මෘදු වචනයෙන් කතා කරලා මෙහෙම වැරද්දක් තියෙනවා ඔයා මේ වැරද්ද හදාගන්න ඒක මෙන්න මේ වගේ ආදීනව තියෙන්නේ කියලා අපට එහෙම කතා කරන්න පුළුවන් නම් මහා වැරදි පවා ඊටාම ඉක්මනින් නිවැරදි කරගන්න පුළුවන් මේ ලෝකේ පුද්ගලයෝ ඉන්නවා පින්වත්නි සංවේදී හදවත් තියෙන අය ඒ වගේ අයට අපි හොඳින් කතා කළොත් ඒ වගේ අය අපිට නිවැරදි කරගැනීමේ හැකියාවක් තියෙනවා මේ ලෝකේ වැඩි හරියක්ම පෞරු ජීවිතවල ආරවුල් ඇති වෙන්න ප්‍රධානම හේතුව තමයි චෝදනාවක් කිරීමේදී මෘදුභාවයක් නැහැ පරුස වචනෙන් තමයි මේ චෝදනාවන් කරන්නේ අන්තිමේ දෙන්න දෙපැත්තේ ඉඳගෙන මහා කාලගෝට්ටයක් බවට පත් වෙනවා ඒ නිසා මෙන්න මේ අවවාද ජීවිතේට පවත්වා ගන්න ජීවිතේට එකතු කර ගන්න ඔබම මේ ක්‍රමවේද අනුගමනය කරන්න වැඩිදිගෙන කතා කරන්න චෝදනා කරන්න හැබැයි මෘදුභාවයෙන් ඒ කෙනාට යහපතක් වෙන ආකාරයෙන් ඒ කෙනාගේ හිත වරදෙන් නිදහස් වීමට හිතෙන ආකාරයෙන් ඔබේ වරද පෙන්වා දීම සිද්ධ කරන්න ඔබට තෙරුවන් සරණයි සුභම සුබ දවසක් වේවා